කාඩ් එක දාන තැන හොයාගන්න බෑ පුක්ක. මං ඉතින් සිකුරිටි අයියට කතා කරා. මේ කාඩ් එක ගහන තැන හොයාගන්න බෑනේ. ඕක අරගෙන ගහගනින් පුක්. වසන්ත අයියට කිව්වා උදේ පාන්දර මූණ කට හෝදලා ලේස්ති වෙන්න කියලා. මූ කරටි කැඩෙන්න ගහලා පුක්ක. නතර කරපියෝ. අනේ බුදු අම්මෝ. ඒ රුපියල් 100යි බං ගන්න පුළුවන් උනේ. මේ උඹට ඔහොම යන්න පුළුවන්ද බං? යන්න පුළුවන් බෑ මං කොහායේ. අපි ඉතින් ගාලෙන් හබරාදුවට ආවා. හබරාදුවෙන් කොග්ගලට, කොග්ගලෙන් කඩේකට. පුල් පළු 6යි. 6යි. අයිස්ක්‍රීම් 12යි. 12යි. සුප් හැලියයි ලුණු මිරිස් තලියයි කෙහෙල් ඇවරියයි. කඩේ තියෙන ඔක්කොම ඕඩර් කරා බොක්ක. ඕඩර් කරලා හොඳට බඩ පිරෙන්න කෑවා. පස්සේ මීටර් උනේ සල්ලි නෑ කියලා. අයියෝ! ඒ ඔහෙ නේ, ඒ ඔයි පැත්තේ නේ බං, මේ පැත්තට වරේ. අනේ අයියේ අපිට වෙන විදිහකට ගෙවන්න බැරිද? අපි උකෝ මුකෝ. කොග්ගලින් හොඳටම කෑව බොක්ක. ඊට පස්සේ අපි ආවේ මඩොල් දුවට යන පාර හොයාගෙන. පාර නම් හොයාගත්තා. හැබැයි යන්න තියෙන්නේ බෝට්ටුවෙන්. ඇයි පුකන්නේ? නෑ.